ඉතින් කොහොමද මගේ යාළුවන්ට ඔන්න මම අද මෙතන ඉඳලා ඔයාලට තව පොඩි ලෙසන් එකක් කියලා දෙන්න කියලා හිතුවා. ඉතින් ඔයාලා අපේ පහුගිය වීඩියෝස් ටික බැලුවා නම් දකින්න ඇති අපි කොහෙටද ඇවිල්ලා තියෙන්නේ කියලා. ඉතින් ඒ ආපු තැන ඉඳලම තමයි මේ පොඩි වීඩියෝ එකත් මට දැන් මතක් වෙලා ටග් ගාලා කරන්න කියලා හිතුවේ. ඔයාලා thumbnail එක දැක්කම දකින්න ඇති මම මොකක් ගැනද මේ උගන්වන්න යන්නේ කියලා. මම මේ දැන් ඉන්නේ ලක්ෂපාන හරියේ. තව චුට්ටක් ඉස්සරහට ගියාම නල්ල තන්නේ තියෙනවා. ඉතින් මේ ඉන්න ලක්ෂපාන හරියේ අපි මෙතන ඉඳලා බලමු එහෙනම්. රැට අපි good night කියන එක එක විදිහට කියන්න පුළුවන්. අපිට එක විදිහට good night කියලා කියන්න පුළුවන්. ඉතින් ඒ වගේ ක්‍රම ටිකක් මම ඔයාලට අද මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ටග් ගාලා අපි එහෙනම් බලමු මොනවද වාක්‍ය ටික කියලා. ඉතින් එහෙනම් මම මුලින්ම කියන්නම් අපි ගොඩක් වෙලාවට කියනවා මේ sweet dreams කියන එක. ඉතින් රැට නිදා ගන්න යනකොට මේ good night කියනවා වෙනකොට මේ sweet dreams කියන එක අපිට කියන්න පුළුවන්. ඔයාලා හැමෝම අහලා ඇති, ගොඩක් අය අහලා ඇති sweet dreams කියලා අපිට කියන්න පුළුවන් නිදා ගන්න යන වෙලාවට good night කියනවා වෙනකොට. ඉතින් ඒක කියන්න පුළුවන්. තව එකක් මම කියලා දෙන්නම්. have a good sleep. have a good sleep. එහෙම කියන්නත් පුළුවන්. ඒ කියන්නේ හොඳට නිදා ගන්න කියන එකම තමයි. කියන්නේ good night වෙනකොට අපිට ඔකත් කියන්න පුළුවන්. ඊට පස්සේ sleep well. එහෙම කියන්නත් පුළුවන්. හොඳට නිදා ගන්න. sleep well. එහෙම කියන්නත් පුළුවන්. ඒ වගේම අපිට තවත් පුළුවන් sleep tight කියන එකත් කියන්න. sleep tight. ඒ කියන්නේ හොඳට නිදා ගන්න කියන එක තමයි මේකේ තේරුම. අපිට මේකත් කියන්න පුළුවන්. ඊට පස්සේ තව එකක් තියෙනවා lights out කියලා. lights out කියන්නේ ඔය නිදා ගන්න එකටම තමයි. good night කියනවටම තමයි අපි මේ lights out කියන එකත් කියන්නේ. ඉතින් ඒකත් අපිට කියන්න පුළුවන්. ඊළඟට අන්තිම එක විදිහට මම ඔයාලට කියලා දෙන්නම්. time to dream. time to dream. ඒ කියන්නේ හීන දකින්න වෙලාව කියන එක වගේ තමයි මේකේ තේරුම. ඒ කියන්නේ අපි නිදා ගන්න යනවා කියන එක තමයි ඕකේ තේරුම. good night වෙනකොට අපිට ඕකත් use කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට දැන් කියලා දුන්නේ පොඩි වාක්‍ය ටිකක්. වාක්‍ය 5ක් 6ක් වගේ තමයි කියලා දුන්නේ. හැමදාම අපි good night කියනකට වඩා ওই වගේ චුට්ටක් වෙනස් කරලා අපිට පුළුවන් විදිහට චුට්ටක් අලුත් දේවල් කරාම ඉතින් එතකොට අපිට තව දෙයක් ඉගෙන ගන්න පුළුවන්. නිතරම ඔහොම යූස් කරන්නේ නැතුව යාළුවෙක්ට අපි සමහර වෙලාවට මැසේජස් යවනවනේ. ඉතින් එතකොට good night කියන වෙනුවට අපිට ඔය මම කියලා දුන්නේ වලින් එකක් ඔයාලට යූස් කරන්න පුළුවන්. ඉතින් එහෙනම් මම හිතනවා මම දැන් මේ කියලා දුන්න ටික ඔයාලට හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් නිතරම කියන දේවල් වලට වඩා මේ වගේ අලුත් දෙයක් යූස් කරන්න, ප්‍රැක්ටිස් කරන්න. එතකොට ඔයාලට අලුත් දේවල් ඉගෙන ගන්න පුළුවන්. එහෙනම් තවත් අලුත් පාඩමකින් අපි ලබන සතියේ හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.